පොඩි කාලේ තරහට කියන නම අහලා තියෙනවද? ඒ කිව්වේ හොඳයි අහලා බලමුකෝ. අපි මේ දේශනය පොඩි කාලේ තරහට කියන නම කියලා නම් කරමු. එය ඔබ වෙත ඉදිරිපත් කරන මම ජෝර්ජ් කාර්යවසම්. ඔබේ තරහ වෙනුවෙන් යමෙක් ඔබට දඬුවම් පමුණුවන්නේ නැත. තරහ ඔබට දඬුවම් පමුණුවනු ඇත කියලා බුදුහාමුදුරෝ දේශනා කරලා තියෙනවා. මොනතරම් වටිනා කීමනක්ද? මොකද කරන්න ඕනේ? සාදු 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 ලොකු සාදුකාරයක් දීලා ඕමයන්. එහෙමත් නැත්නම් මූණු පොතේ සටහනක් දානවා වගේ මාපට ඇඟිල්ල උස්සලා පෙන්නමු. එක වෙනුවට 3-4ක්ම දාමු හොඳටම තේරුණා කියන්නේ. මූණු පොතත් සැදී පැහැදී ඉන්නවා. ඒ වගේ සලකුණු නිර්මාණය කරලා මිනිසුන්ගේ හිතේ තියෙන අදහස් ප්‍රකාශ කිරීම මොට කරලා ඇඟිල්ල උස්සලා මූණු පෙන්නලා ඒක ගොඩින් බේර ගන්න නොයෙකුත් විදි හදලා දෙන්න. මිනිස්සු තෝනෑම කුණු ගොඩක් ඉස්මුදෙනුම් පිළිගන්නවා. හැබැයිටම ලෝකෙට ගිය කලක්. තරහ ඔබට දඬුවම් පමුණුවලා තියෙනවද? ඔය මගෙන් දැව්වේ. තරහ කොහොමද මට දඬුවම් කරන්නේ? පිස්සුද? මමයි තරහෙන් අනුන්ට දඬුවම් පමුණුවලා තියෙන්නේ. මම ඔය එක එකාට බාල්දු වෙන්න යන්නේ නැහැ. දුන්නොත් දෙනවා ආයි මදිය නොකියන්නම. ඕන් ඔය ලෑස්ති වෙන්නේ මගෙන් හොඳ දෙකක් අහගන්න. මේ කට පියාගෙන ඉන්නවද? මගෙත් එක්ක නිකන් හැප්පෙන්න එන්න එපා. එනම කෙරුම වෙන්න. ඔන්න මගේ තරහ උස්සන්නයි හදන්නේ. ඔන්න නොකියුවා කියන්න එපා. වැඩි ආවොත් හොම්බට දෙකක් දෙනවා. දන්නවනේ මම කවුද කියලා? මම හොඳට හොඳයි නරකට නරකයි. එනවා මෙතන උගන්නන්න. කවුරු කියලා හිතුවද? පිට කවුරුවත් ඔබට දඬුවම් නොකරට තරහ ඔබට දඬුවම් කරන හැටි අහගන්න. තරහ ගන්න එක ඔබේ අයිතිය. ඒ වුණාට ඒ වෙලාවට අනිත් අයගේ හිතට දැනෙන්නේ මොකක්ද? එපා වීමක්, කලකිරීමක්. කවුද හරි කවුද වැරදි කියන එක පැත්තකින් තියන්න. ඉදිරියේදී ඒ ගැරහීමට ලක් වූ අයගෙන් ඔබට ලැබෙන සැලකිල්ල, ගරුත්වය ඒ විදියටම තියෙයිද? අඩු වෙනව නේද? කාටද පාඩු? තරහ ගත්තාම ලේපිච්චෙනවා කියනවා. ඒ වෙලාවට පපුවේ මොනතරම් තදවීමක්, ඌල ගන්න බැරි පීඩනයක් දැනෙනවද? ලොකොට හෝ පොඩියට බඩු භාණ්ඩ වලට අලාභහානි සිද්ධ වෙන වෙලාවක් තියෙනවා. එහෙම නේද? තරහ මුල් කරගෙන දෙපැත්තේම අය එකිනෙකාගෙන් පරිගැනීමේ ක්‍රියාව ආරම්භ කරනවා. මොනතරම් ආරවුල් දිග්ගෑනවද? ඉවරයක් නැහැ. හැමදාම හිතේ කලකිරීම, අසහනය. ඔබ තරහ ගත්තේ නම් අනුන්ට පාඩමක් උගන්වන්නයි. නමුත් උනේ එහෙමනම් තරහ නිවුනාම මේ කියන දේවල් හිතට ගන්න උත්සාහ කරන්න. දැන් බලමු ටිකක් ගැඹුරින් හිතේ ඇතිවෙන මේ తত্ত্বය ගැන. හැමෝම කියන්නේ තරහ යනවා කියලා. ඒක මොන බොරු කතාවක්. මම නම් මේක පිළිගන්නේ නැහැ. අනේ කොච්චර හොඳද එහෙම යනවනම්. මොන යෑමක්ද? ආයි එනවා මිස. තවත් සමහරු කියනවා තරහ ගන්නවා කියලා. ඒකත් බොරුවක්. ඒ වගේ ජරාදයක් ගන්නෙ මොන මෝඩයෝද? ඒ වගේම තරහ ගියා කියලා සමහරු කියනවා. අනේ ඔය ඇත්තමද කියන්නේ? එහෙම ගියේ නැති බව දැනම අමෝලික බොරු කියන අයත් අප අතරේ ඉන්නවා. ඒ නිසා තරහ ගත්තා,
තරහා යනවා, තරහා ගියා කියලා කියන අය මේ කියන්නේ ඇත්තක්ද? විශ්වාස කරන්න එපා. ඔක්කොම බොරු. අනේ ඇත්තටම නරක දෙයක් කරන ගමන් තව බොරු කියන්නත් එන හැටි. ඒ අය ඔය කියන විදියට ඔය කියන තරහා කොහාටවත් ගියෙත් නැහැ. කොහෙවත් ඉඳලා ආවෙත් නැහැ. වෙන තැනක තිබිලා ගත්තෙත් නැහැ. ගියා කිව්වට ගියෙත් නැහැ. යනවා කිව්වට යන පාටකුත් නැහැ. ඔය තරහා ගියා කියන අය ඒ ගියේ කොහාටද කියලා හොයලා බලන්නේ නැහැ. තරහා එනවා කියන අය ඒ ආවේ කොහෙන්ද කියලා බලන්නේ නැහැ. තරහා ගත්තා කියන අය ඒ ගත්තේ මොකක්ද කියලාවත් ඇහැක් කරලා බලන්නේ නැහැ. ඇයි මේ? අනේ මන්ද. මෙහෙම ලෝකයක තමයි අපි ඉන්නේ. බොහොම වෙලාවට මේකේ පුදුමේ තියෙන්නේ ඔන්න යනවා, ඔන්න එනවා, ඔන්න ගත්තා කියලා ඒ කියන දේ පේන්නේ ළඟ ඉන්න අයට, බලා ඉන්න අයට විතරයි. අපෝ ගන්න නම් එපා, එන්න දෙන්න නම් එපා, යන්න දෙන්න නම් එපා කියලා අනුන්ට බණ දේශනා කරන ගොයියොත් වැහි වැහැලා. ඒගොල්ලන්ටත් සමහර වෙලාවට යන්නේ ඒ කලම නේද කියලා දන්නෝ දනිති. බොරු දෙසා බාන ගමන් අපි නැති තැන්වලදී ඒ අයත් යනවා එනවා ගන්නවා. ඒ ගොඩට නොවැටෙන කෙනෙක් ඔට්ටුයි පෙන්වන්න බෑ. මොකද බොරුද මං කියන්නේ? කොහොමද වෙන කෙනෙකුට ඇඟිල්ලක් දික් කරන්නේ? තමනොත් ඒ ගොඩේම ඉන්නකොට. තරහා මිනිස්සෙකු තුල ඇති කරන විපර්යාසය අනිත් අයට පෙනෙනවා. අතපය එහාට මෙහාට විශ්වෙන ආකාරයෙන්, කටේ සද්දෙන්, කටින් පිට වෙන වචන වලින්, ඇස්වල දිස්වෙන රෞද්‍රකමෙන් අපිට ඒක පේනවා. බලා ඉන්න කෙනෙකුට මේ වෙනස ලේසියෙන්ම අඳුන ගන්න පුළුවන්. තරහින් පුපුරන වෙලාවට අපි කණ්ණාඩියක් ඉස්සරහට ගිහින් නොබලන නිසා ඒ සිදුවන විකෘතිය අපිට පේන්නේ නැහැ. දැක්කොත් ඇත්තටම ලැජ්ජ හිතේ. ඕන් ඉතින් ඔය කියන්නේ මට කණ්ණාඩිය ඉස්සරහටම වෙලා ඉන්න කියලාද? පිස්සුද? මට කරන්න වෙන වැඩ නැද්ද? ඒ වගේම කණ්ණාඩියකට වටපිටාවේ ඉන්න අයට නොපෙනෙන අදෘශ්‍යමාන දේවලුත් මේ අතරේ ඇතුළතින් අපිට සිද්ධ වෙනවා. මේ ආව එකේ, ගියේ එකේ, ගත්ත එකේ බැරෑරුම්කම පෙනෙන්නේ, දැනෙන්නේ විපරම් කර බලන අයට විතරයි. Tamanටම ආදරය කරන අයට විතරයි. කොටින්ම කියනවා නම් හොඳ සිහියෙන් හිටියොත් Tamanටම විතරයි. දැන් බලමු මොනවද කියලා. තරහා ලේ පුච්චනවා කියලා බොහෝ අය කියනවා. පිච්චෙනවා කොහොම වෙතත් දරුණු විදියට රුධිර පීඩනය නම් ඉහළ යනවා. පාපුව ගිඩි ගාලා ගැහෙන්න පටන් ගන්නවා. Tamanටම ඒක දැනෙනවා. අසහනය ආතතිය වැඩි වෙනවා. හෘදයාබාධ වැඩි කරගන්න කියාපු බෙහෙත. රුධිර පීඩනය වැඩි වුණාම හෘදයාබාධ හැදෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි වෙනවා. හෘදයාබාධ හැදුනාම තිබුණ ආයුෂත් නැති වෙලා යනවා. සමහර අය ගියයි කියපු තරහින් දුක් ගාලා මැරිලා වැටුණු අවස්ථාවල් ගැනත් අහලා තියෙනවා නේද? දඬුවම් පමුණුවනවා කිව්වාම කවුරුවත් කෝටුවක් අරගෙන පස්සෙන් එලවගෙන එන්නේ නැහැ. ඒ නිසාම තමයි මම තරහින් අනුන්ට දඬුවම් පමුණුවනවා මිසක් මට කවුද දඬුවම් කරන්න එන්නේ කියලා සමහරු කිසි බයක් නැතුව කටමෑත දොඩවන්නේ. එහෙම జగතෙක් ඉන්නව නම් එන්න කිනවක බලන්න. තමන් අර කලින් කිව්ව ආකාරයේ තරහ ගන්න ගිය යන කෙනෙක් නම් හෝ ඒ ක්‍රියාවල් එකකින් හෝ ප්‍රසිද්ධියක් උසුලනවා නම් දන්න කියන අය අතරේ තමන් ඒ තරම් ප්‍රියමනාප පුද්ගලයෙක් වෙන්න බෑ. හුඟ දෙනෙක් බලන්නේ මගහැරලා යන්න. දැක්කත් නොදැක්කා වගේ ඉන්න.
වැඩි කතාවට එකතු වෙන්න බලන්නේ නැහැ. ආශ්‍රයයට කැමති වෙන්නේ නැහැ. හදිසියකදී කවුරුවත් බලෙන් උදව් උපකාර කරන්න ඉදිරිපත් වෙන්නේත් නැහැ. තමන් ඉදිරියේ හොඳ මූණක් පෙන්නුවත් යටිහිතේ ඒ අය තුල තියෙන්නේ තමන් කෙරෙහි පිළිකුලක්. ගුණ යහපත්කම් නොදන්න අය අතරේ තැනක් තියාගන්න තමන්ට පුළුවන්කම ලැබුණත්, එහෙම අය හොඳ හිතවතුන්සේ පෙනුනත් වැඩි කල ගත නොවි ඔය කියන ඇයි හොඳයිකම් නැති බංග වෙන කාලයකුත් ළඟා වෙනවා. අන්න එදාට තමයි ඇත්තටම තට්ට තනිකම දැනෙන්නේ. ආවයි ගියයි ගත්තයි කියපේකේ රඟ දැනෙන්නේ. දැන් ඉතින් මොකද්ද මේකට තියෙන විසඳුම? කවුරුත් කියන්නේ තරහ ගන්න එපා කියලා. තරහ හොඳ නැහැ කියලා. හොඳ දෙයක් වුණත් නරක දෙයක් වුණත් දැන් ඉතින් කරන්න දෙයක් නැහැනේ. අරගෙන ඉවරනේ. ඒකෙන් අර කලින් කියපු දේවල් Tamanට වෙනවනම් දැනෙනවනම් ලාභ පාඩු බලන්නේ නැතුව තරහ අල්ලලා විසි කරලා දාමු. තරහා ගත්තා කිව්වට මම නම් හිතන්නේ නැහැ ඒක හරියටම අල්ලගත්තා කියලා. ගත්තේ පුරුද්දට නැතුව තේරුම දැනගෙන නෙමෙයි. හරියට අර පොඩි කාලේ ඕන කුණු කෑල්ලක් ජරාවක් අරගෙන කටේ දා ගන්නව වගේ. ජරාව කියලා දන්නවනම් කාලා බලනවද? එපා කියලා තමන්ගේ අම්මා තාත්තා කෑ ගැහුවත් ඇහුවද? ලොකු වෙනකොට එහෙම කරන්නේ නෑ නේද? ඇයි ඒකෙන් වෙන නොහොඳ තේරුම් ගත්තු නිසා. මේ තරහ කියන දේ අන්න ඒ වගේ කුණු ජරාවක්. නමුත් වෙනසකට තියෙන්නේ වයසට ගිහිල්ලත් අපි තාමත් හිටි ගමන් ඒ ජරාව හිඳගන්න එක නේද? ඒකෙන් වෙන හානිය නොදැක්කොත් වටහා නොගත්තොත් වයසට ගියා කියලා ඒ පුරුද්දත් හරින්නේ නැහැ. තරහා කියන මේ කුණු ජරාව එහාට මෙහාට දාලා පැත්තකට කරලා අස් කරලා දාන්න පුළුවන් දෙයක් නෙමෙයි. හොඳට අර පැත්තට මේ පැත්තට හරවලා බලලා ඒකේ ආධිනව තේරුම් අරගෙන ඈතටම වීසි කරලා දාන්න ඕන දෙයක්. ගත්ත දේ ඈතටම විසි කරලා දාන්න වුණත් ඒක හොඳට අල්ලගත්තු දෙයක් වෙන්න එපා. අල්ල නොගත්තු දෙයක් විසි කරන්නේ කොහොමද? ඒ නිසා මුලින්ම ගත්තු දේ හොඳට අල්ලගත්තද කියලා බලන්න. ඒ අල්ල ගැනීම කරන්නේ මනසින්. හොයලා බලන්නේ මනසින්. තේරුම් ගන්නේ මනසින්. අන්තිමට අල්ලලා විසි කරලා දාන්නෙත් මනසින්. තමන්ට ඒකෙන් වෙන හානිය මනසින් හොඳාකාරව තේරුම් ගැනීමෙන්. අන්න ඒ නිසායි මේක හොඳ සිහි බුද්ධියෙන් කළ යුතු දෙයක් වෙන්නේ. බුදුන් ප්‍රඥාවක් ගැන සඳහන් කරලා තියෙන්නේ මේ වගේ අවස්ථාවලදී ප්‍රයෝජනයට ගන්නයි. මේක පොත් පෙරලලා බලලා කියවලා අරයාගෙන් අහලා මෙයාගෙන් අහලා කරන්න පුළුවන් දෙයක් නොවන බව හොඳින් තේරුම් ගන්න. ඒ වුණාට දැන් කියයි තරහ නැති කර ගැනීම පිළිබඳව කියව පොතක් නම් දමල ගහන්න හරි පුළුවන් කියලා තරහ ගිය වෙලාවට. දැන්වත් ඇස් අරින්න. ප්‍රඥාව කියන තමන්ගෙම සැඟවුණු ඇස ගැනයි මේ කිව්වේ. කියන්න නම් ලේසි, කරන්න තමයි අමාරු. ඔව් කතාව ඇත්ත. එහෙමනම් මෙහෙම ලේසි කරගෙන බලමු. අර පොඩි කාලේ ඇලවල් වල දිය කඩਿੱති වල මාළු පැටව වැල්ලුවා වගේ මතුවෙනකොටම අල්ලගන්න ඕන දෙයක් මේක. කොතනින් කොතෙන්ට පනිනවද කියලා හිතා ගන්නවත් බෑ. එච්චරට ඉක්මන්. ඒකට හොඳ සිහි කල්පනාවක් තියෙන්න ඕන. ඒකට හොඳ සිහි කල්පනාවෙන් ඉන්න ඕන. අපි ඒ කාලේ අල්ලපු ගප්පි කියන පුංචි මාළුවා හරි ඉක්මනට පැටව ගහනවා. ඒ වගේම තමයි මනසේ හොල්මන් කරන මේ තරහ කියන මාළුවත් උපදිනකොට පේන්නේ නැති තරමට පුංචි. හොඳ සිහි කල්පනාවක් තියෙන්න ඕන දකින්න අල්ලගන්න. ඒ වගේම හරි ඉක්මනට පැටව ගහනවා. මට බැරි වුණානේ තරහට පොඩි කාලේ කියන නම කියන්න.
කතාවට ගිහින් තව පොඩ්ඩෙන් ඒකත් අමතක වෙලා යනවා. නම අකමැත්ත. මොකක් කිව්වා? ඔව් ඒක තමයි. නම අකමැත්ත. ගප්පියා වගේම මුලදිම මේකත් උපදිනකොටම අල්ලගන්න නම් බැරි වෙයි. නමුත් පුළුවන් නම් පොඩි කාලෙදිම අකමැත්ත අල්ලලා විසි කරලා දාන්න කැමැත්තක් ඇති කරගන්න. ලොකු වෙන්න ඉඩ ඇරියොත් අපි වහපා කනවා. තව තව පටව ගහනවා. එතකොට ඔන්න එනවා ඔන්න යනවා කියා කසකස ඉන්න තමයි වෙන්නේ. ඒකගේ ලොකු එකා දකින්න නම් ඔය තරම් කියන සී කල්පනාවක් අවශ්‍ය කරන්නේ නැහැ. ඕන කෙනෙකුට ඒකව පේනවා. සිහිය නැති අයටත් පේනවා. නමුත් වරදකට තියෙන්නේ බොහොම වෙලාවට Tamanට පේන්නේ නැතිවීමයි. හරියට අර අස්සයා පිටේ යන ගමන් වටපිට බලබලා කෝ අස්සයා මට නම් අස්සෙක් පේන්නේ නැහැ කිව්වා වගේ තමයි. වටපිට බැලුවට අස්සයා පේන්නේ නැහැ. ළඟ බලන්නයි ඕනේ. ඒ වගේම තරහා කියන එක පැටිය කාලේ අකමැත්ත දකින්න නම් තමන් ළඟ බලන්න ඕනේ. තමන්ගේ ඇතුළාන්තය බලන්න ඕනේ. අකමැත්ත කියන පොඩි එකා උස්මහත් වුණාම ඌට කියන්නේ තරහා කියලා. ඒක මහා පුදුම දෙයක් නේ. ඔය ඇහුවමයි. කවුද දන්නේ? මොකද්ද ඔකේ ඔච්චර පුදුම වෙන්න තියෙන්නේ? ඇයි මතක නැද්ද? පොඩි කාලේ සුදුදුව චූටි පුතා මගේ රත්තරන් කිව්වට ලොකු වෙනකොට එච්චර සුදුත් නැහැ. චූටිත් නැහැ. රත්තරන් ගෑවිලාවත් නැහැ. තරහේ පොඩි එකා අකමැත්තත් ඒ වගේමයි. හරි හොරතල්. තරහේ මිනිහාගේ එච්චර වෙනසක් නැහැ. එකම අච්චුව. මිනිහට පොඩි කාලේ කියන්නේ දරුවා කියලා. පොඩි කාලේ බේබිව දැක්කාම අනේ කියලා හිතෙනවා. බේබියා දරුවා උස්මහත් වුණාම මිනිහා වෙනවා. දරුවා අමාරුවෙන් හරි මෙල්ල කරගන්න පුළුවන්. නමුත් මිනිහා මෙල්ල කරගන්න එක ලේසිද? නෑ නේද? තරහත් ඒ වගේම තමයි. අකමැත්ත අමාරුවෙන් හරි මෙල්ල කරගන්න පුළුවනි. නමුත් තරහ මෙල්ල කරගන්න එක ලේසි නෑ. එහෙමනම් මිනිහයි තරහයි කියන ලොකු වෙච්ච උන් දෙන්න එකතු වුණාම කොහොමද හිටීද? අනේ ඔබට බුදු සරණයි. මම කැමති දෙයට වෙන කෙනෙකු අකමැති වෙන්න පුළුවන්. මම අකමැති දෙයට වෙන කෙනෙකු කැමති වෙන්න පුළුවන්. අපිට තියෙන්නේ සමාන කරන්න බැරි මනස්. ලෝක ස්වභාවය ඒකයි. ඒ නිසා අනිකා වෙනස් කරන්න යන්නේ නැතිව, බැරි දේ කරන්න යන්නේ නැතිව, Tamanට නැති වුණත් කමක් නැහැ කියන හැඟීමෙන් අනිත් අය වෙනුවෙන් දීලා දාන්න, අතහැරලා දාන්න පුරුදු වෙන්න. Taman කැමති දෙයට අනුන් අකමැති නම් අත්හැර දාන්න. Taman අකමැති දෙයට අනුන් කැමති නම් දීලා දාන්න. පැත්තකට වෙන්න. ඒක බාල්දු වීමක් නෙවෙයි. එතනයි සාමයේ උල්පත. නියම දානපතියෙක් වෙන්න ඒක හොඳ අවස්ථාවක් කරගන්න. ඒ වගේ තැන්වලදී උපදින සිතිවිලි කුරවල් කර කර අකමැත්තට වැඩි දියුණු වෙන්න ඉඩ දෙන්න එපා. ඒවා ලොකු කරගෙන පැටව ගහන්න ඉඩ දීගෙන ඉඳලා කනවෝ කියන්නත් එපා. අත්හැරීම කියන්නේ මනස උසස් කර ගැනීමක්. මනස දියුණු කර ගැනීමක්. නොකර කෙරෙන භාවනාව කියලා මම හඳුන්වා දෙන්නේ ඔන්න ඕකයි. දැන් පේනවනේ දානපතියෙක් වෙන්න දන්සල් දාන්න ඕනෙත් නැහැ. අනුන්ට අයිස්ක්‍රීම් කවන්න ඕනෙත් නැහැ. අතේ සල්ලි තියෙන්න ඕනෙත් නැහැ. ඒ නිසා තමයි ඉඳහිට අන්ත අසරණ දුප්පත් අය අතරේ මේ විදිහේ අහිංසක දානපතියෝ දකින්නට ලැබෙන්නේ. මනුස්සකම තියෙන්නේ හදවතේ, ලොකු කමේ නෙමෙයි, සල්ලිවල නෙමෙයි. දැන් ඔය හිතුවට
මම කියපු දේ තාම හරියට තේරුම් ගත්තේ නෑ. මේක කියවලා බලලා ඇඟිල්ලක් ඉස්සුවට සාදුකාර දුන්නට තුන්තරා බෝධියෙන් එක්තරා බෝධියකින් මාව නිවන් දක්කන්න හැදුවට Tamanට තරහින් මිදෙන්න බෑ. නිහතමානීව නැවතත් කියවලා බලන්න. තව කෙනෙක් එක්ක මේ කරුණු සාකච්ඡා කරන්න. මේ මොහොතේ සිහි කල්පනාව දියුණු කර ගැනීම තමයි අඩිතාලම. මේ මොහොතේ සිහි කල්පනාව පවත්වා ගැනීම තමයි විසඳුම. මේවා බලවත් උත්සාහයකින් දියුණු කරගත යුතු දේවල්. ඔබ සැමට ප්‍රඥාව පහළ වේවායි කියන ප්‍රාර්ථනාවෙන් යුතුව මම සමුගන්නම්.